අද අපේ නිර්මාණයට මෙන්න මේ ද්‍රව්‍ය ටික තමයි ඕන වෙන්නේ. ඔයගලන්ට පේනවනේ. ඊට පස්සේ මම කරන්නේ මේ green board එක නැත්තම් green A4 එකක මේ විදිහට මාක් කරගෙන පුංචි පටි තීරු කපා ගන්නවා. මෙන්න මේ විදිහට මාක් කරගෙන ඒක ඔයගලන්ට අඟල් භාගෙ ගන්නත් පුළුවන්, සෙන්ටිමීටර් භාගෙ ගන්නත් පුළුවන්. Tamante කැමති ප්‍රමාණය පළලට ගන්න පුළුවන් පටියක්. දිගත් එහෙමයි. ඕනෑමට දිග වැඩි වුණොත් හීනි පටියක් වැඩි එක දෙකට නැමෙන්න බලනවා. ඒ නිසා සාමාන්‍ය ප්‍රමාණයට ගන්න. මේ රූලේ ප්‍රමාණයට වගේ තමයි මම මේකේ දිග ගන්නෙ. පළල සෙන්ටිමීටර් භාගයක් වගේ ගත්තේ. මේ විදිහට පාටි ටික කපා ගන්න. මම ලාකොළ පාටිනුත් පටි ටිකක් කපා ගන්න හිතුවා. පාට දෙකෙන්ම මම ගන්නවා. තද කොළ පාටත් ලාකොළ පාටත්. මෙන්න මේ විදිහට පාට දෙකෙන්ම පටි කපා ගත්තා. දැන් මේ සම්බන්ධ කරන විදිහ බලා ගන්න. ඩබල් ටේප් හෝ ගම් ගාලා පටි දෙක මේ විදිහට තියාගෙන ඊට පස්සේ මේ විදිහට දෙපැත්තට සිග්සැග් ක්‍රමයට එකක් උඩින් එකක් යටින් යන විදිහට අපි පටි දෙක එකට ඔතා ගන්නවා. පටි දෙක එක සමානව තිබුණාම ඒක ලේසි. නැත්තම් මගදී මේක එකක් එක සයිස් එකකින් ඉවර වෙන්න ඉඩ තියෙනවා. චූටි දූල පුතාලාට තනියම මේක කරන්නත් පුළුවන්. පටන් ගන්න එකට තමයි කවුරු හරි වැඩිහිටියෙක්ගේ උදව්ව අවශ්‍ය වෙන්නේ. ඒ වගේම අවසාන කොටසේ පොඩ්ඩක් අලවනකොට අත තද කරගෙන අලවන්න ඕනේ. නැත්නම් අපේ යට ඉඳලා අපි ගොතාගෙන ආපු එක ලිහින්න ඉඩ තියෙනවා. මේක බයින්ඩර් වලට වැඩිය පහසු ඩබල් ටේප් එක. මොකද බයින්ඩර් ටික වෙලාවක් යනවා ඇලවෙන්න.
ඩබල් ටේප් කෑල්ලක් ගහලා ඒක සම්බන්ධ. මේ වගේ ස්ප්‍රින්ග් එකක් තමයි එන්නේ. ඔන්න මම කොළ පාට එකෙනුත් ලා කොළ පාට එකෙනුත් ඒ විදිහට කරනවා. ටේප් එක ගැහුවා. මේ හැඩයට තියාගන්න. දෙක දෙපැත්තට තියාගන්න. දික් හතටත් හරස් හතටත්. ඊට පස්සේ මේ විදිහට මාරුවෙන් මාරුවට පටි දෙක අවසන් වෙනකන් ගොතාගෙන වගේ යන්නයි තියෙන්නේ. මේ විදිහේ ස්ප්‍රින්ග්ස් ටිකක් හදාගන්න තමයි දැන් මේ මම හදන්නේ. මෙන්න මම හදලා ඉවර කරගත්තු ස්ප්‍රින්ග්ස් ටික. ඊට පස්සේ මේ වගේ පාට කොළ අරගෙන මගේ කලින් වීඩියෝ වලත් මම පෙන්නලා තියෙනවා මල් කපා ගන්න හැටි. මේ විදිහට නමා ගන්න. නමාගෙන පෙත්තේ හැඩේ ඇඳගෙන කපා ගන්නයි තියෙන්නේ. අපි ගන්න කොලේ ප්‍රමාණය අනුව තමයි මල කුඩා හෝ විශාල වෙන්නේ. මම දැන් ඊට වැඩි ටිකක් ලොකු කොලයක් අරගෙන පෙන්නන්නම්. මෙන්න මේ ආකාරයට නමාගෙන පෙති කපා ගන්නයි තියෙන්නේ. පෙති හැඩයක් Tamanට ඕන රවුම් හැඩයට නැත්නම් උල් හැඩයට ඒ විදිහට ගන්න පුළුවන්. මේ මල අර මල් දෙකටම වැඩිය විශාල වෙනවා. මොකද මම ගත්ත කොලේ ටිකක් ප්‍රමාණයෙන් වැඩි.
දැන් අපි මල් වල මැද කොටසත් මේ විදිහට කහ පාටින් අලව ගත්තා. දැන් මේ අපි අර ගොතාගත්තු පොඩි ස්ප්‍රින්ග්ස් ටික මේ බෝඩ් එකේ අලව ගන්නයි හදන්නේ. මේකට 4 ඇස් වේවා Tamanට කැමති හැඩයෙන් බෝඩ් එකක් ගන්න. අපි ලස්සන මල් වත්තක් ඩාන්ස් කරන මල් තියෙන වත්තක් හදන්නයි හදන්නේ. මේ විදිහට තැන් තැන් වලින් අර අපි මුලින්ම හදාගත්තු ස්ප්‍රින්ග්ස් ටික අලවගෙන යන්න. ඊට පස්සේ තමයි මේකට මල් සම්බන්ධ කරන්නේ. මේ විදිහට තැන් තැන් වල තව පිරෙන්නමත් ගන්න පුළුවන් අපිට. පස්සේ අපි එකින් එක මේ විදිහට ඩබල් ටේප් වලින් රඳව ගන්න පුළුවන්. මම කොලේ දාලම අර ස්ප්‍රින්ග් එකට සම්බන්ධ කරන්නයි හදන්නේ. කොලේකුත් දැම්ම ඔන්න මම. පාට මල් ලස්සනට ළඟට නටනවා වගේ හෙල වෙනවා මේ ස්ප්‍රින්ග් එකට මේ මල් ඇලෙව්වහම. දැක්ක නේද? dancing flowers. සුබ දවසක්.